දැන් මෙහෙ වෙලා කොච්චර කාලයක්? දැන් අවුරුදු 20ක් වෙනවා. අවුරුදු 20ක්. My gosh. Hello sir. Hi. How are you? Do you speak English? I can some speak English. Okay, where are you from sir? I am Sri Lanka. Okay, great. මමත් ලංකාව තමයි. මේ මම ස්ට්‍රීට් ෆොටෝග්‍රාෆර්. එහෙම කට්ටිය බලලා එහෙම ෆොටෝ අරන් දානවා සෝෂල් මීඩියා වල. එතන බෝගා ගහක් තියෙන එතනට ගිහලා ගමුද? Thanks sir. මේ ඔය නම මොනවද සර්? මම ප්‍රියන්ත. ප්‍රියන්ත, මං ෆවාස්. ඒ කියන්නේ දැන් ලංකාව කොහෙද? ලංකාවේ තංගල්ලේ. තංගල්ලේ. දැන් මේ ජීවිතේ සතුටයිද? වරදක් නෑ ඉතින් මේකෙන් තමයි ඉතින් කීයක් හරි අපි හොයාගෙන ඉතින් එහාට යවලා ගෙවල් දොරවල් හදාගෙන ඉතින් පොඩි උන් දීලා දීලා නේ. ඔව් නේ, දැන් අවුරුදු 20ට ගෝලක් ගහලා තියෙන්නේ. ඔව් ගෝලක් කියන්නේ මගේ වයිෆ් අසනීප වුණා, එයාගේ මොලේ ගෙඩියක් ඇවිල්ලා. ඒකෙන් කෙලින්ම කොරෝට් එකක් ගිහිල්ලා තියෙන ඒනට හිතට හොඳයි, මොකද එයා ජීවතුන් අතර ඉන්නවා. මොලේ ගෙඩියක් ඇවිල්ලා සාමාන්‍ය PVC එකෙන් ඉන්නවා, ඒ කියන්නේ ලොකු දෙයක් නේ. ඔව් ඒක තමයි. දැන් 2020 ඉඳලා හම්බ කරපු සල්ලි මේ වෙනකොත් තාම ඒ වැඩේට තමයි යන්නේ. දැන් ඉවරයි. ඉවරයි. දෙයියට ප්‍රොමිස් කියන්න ඕනේ හොඳයි කියලා. ඔව්, එයා ඉන්න ඉතින් හොඳයි. ඔව් නේ. හරි. බොහොම ස්තුතියි. හරි. මේ මං මේක සෝෂල් මීඩියා දැම්මට අවුලක් නෑ නේ? නෑ, කිසිම.